ඔව් ඔයගොල්ලෝ දන්නවා අපි පීරියඩ් 3ක් විතර කතා කරනවා පීරියඩ් 3ක් විතර අපේ එක ලෙසන් එකක් මේක දවසකට තියෙනවා එතකොට ඉතින් ඉස්කෝලේ වගේම තමයි ඉස්කෝලේ පීරියඩ් දෙකක් වගේනේ තියෙන විනාඩි 40 අපේ පීරියඩ් 3ක් විතර තියෙනවා එතකොට එක පීරියඩ් එකක් ඉවර වෙනකොට ඔයගොල්ලෝ දන්නවා ආපහු ඒ විදිහටම එන්න නේද ඒ විදිහටම එන්න ගන්නවා ඉතින් ඔය කියපු විදිහට අර මම අන්තිමට කියාගෙන නොසල් එකක් ගැන පොඩි සිදුරකින් විදිනකොට ජලය හරි වායුව හරි මොනවා හරි විදිනකොට ඒක සැර වැඩි. බට ඕනනම් ඔබ චෙක් කරන්න පුළුවන් තව විදියක් තියෙනවා. ගෙදර මිදුලේ මල් වලට වතුර දාන හෝස් එකක් තියෙනවා නම් හෝස් එකේ කෙලවර තියෙනවනේ ඔය වගේ නොසල් එකක් නේද? ඒක ඇරලා මෙහෙම කරලා අතෑරියොත් වතුර පාර ඉස්සරහට විදිනකොට හෝස් එක පස්සට විසිරෙනවා. සමහර විට මේ අත්දැකීම් නැති ඔයගොල්ලන්ට. පැරට ඒ අත්දැකීම් නැති සමහර විට. ඉතින් එතන උනේ ඔය කතාවම තමයි. වාගේ පොතේ තිබුණා. අභ්‍යවකාශ ගවේෂණයේ අහසට ගොඩ යන හදන්න කලින් අහසට යන්න පටන් ගත්ත හැටි. බැලූන් වලින් නේද? බැලූන් එක රහස මොකද්ද? අපි ඒව දැනගෙන ඕනේ ඉස්සරහට යන්න. බැලූන් එක රහස මේ වගේ එකක්ද? නෑ. මේ බැලූන් එකේ තියෙන්නේ මෙහෙම වාතය පාන්දු නොවෙන්න මේකේ යටින් මොනවා හරි දාලා රත් කරනවා. යටින් රත් කරනකොට යටින් ඉන්ධනයක් තියලා මොනවා හරි කරලා ගෑස් හරි මොනවා හරි රත් කරනවා. මේ රත් කරනකොට මේ බැලුන් එකේ ඇතුළත වාතය තියෙන එක රත් වෙනවා. රත් වෙනකොට මේක ප්‍රමාණයෙන් විශාල වෙනවා. අපි කියන ප්‍රසාරණය වෙනවා. එහෙම ප්‍රසාරණය වෙද්දී මේකේ අපි අර අටේදී දැනගත්ත අටේ පන්තිදී අපි දැනගත්තේ ඝන ද්‍රව වායු ඝනවල ළඟින් වායු ද්‍රව ටිකක් ඈතින් වායු තව ටිකක් ඈතින් වායු රත් වෙනකොට තව ටිකක් ඈත් වෙනවා. ඈත් වෙලා ඝනත්වය අඩු වෙනකොට මොකද ඝනත්වය අඩු වෙනකොට මේක උඩට යනවා. බැලුන් එකේ රහස ඒක. රත් කරන්න ඕනේ. ඇතුලේ වාතය රත් වුණාම තමයි මේක උඩට යන්නේ. හැබැයි ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ බැලුන් එක කියන්නේ බොහොම නොදියුණු අසාර්ථක නිර්මාණයක්. අසුරවන්න අමාරුයි. අනතුරු ඕනි තරම් වෙනවා. කඩාගෙන වැටිලා. ප්‍රශ්න ගොඩයි. ඒ වුණාට මිනිස්සු උතර ඕවෙන් තමයි පටන් ගත්තේ. නේද? බැලුන් සෙෆලින් ඒ වගේ දේවල් වලින් තමයි පටන් ගත්තේ. ඉතින් පස්සේ කාලෙක හයිඩ්‍රජන් හීලියම් වගේ ඒවා පුරවලත් බැලුන් වලට යවුවා. රොකට් එකක් නිර්මාණය කරද්දී රොකට් එක කතාවක් රොකට් එකක් නිර්මාණය කරද්දී මම කියපාර චූටි සිදුර නැත්නම් නොසල් එක තමයි මේක මේ වායුව පිටතට විදින්න තියෙන කෙලවර. ඇතුලේ තියෙනවා ඉන්ධන ටික. ඒ රොකට් එකේ වැඩිපුරම පුරවලා තියෙන්නේ වැඩිපුරම ඉඩ අරගෙන තියෙන ඉන්ධන වලට. මොනවා හරි ඉන්ධන වලට. එක්කෝ ඩීසල්ද එක්කෝ පෙට්‍රල්ද ඒ වගේ ඉන්ධන වලට. මුලින් ආවේ ඒවනේ. පස්සේ කාලෙක හයිඩ්‍රජන් ඉන්ධනය ගත්තා. හයිඩ්‍රජන් වායු ඉන්ධනය. එතකොට හැබැයි පොඩි උවමනාම දෙයක් තියෙනවා. අභ්‍යවකාශයට යනකොට ඈත අභ්‍යවකාශයේ ඔක්සිජන් නැහැනේ. රොකට් එකට ඔක්සිජන් උත් ගෙනියන්න වෙනවා. එතකොට දැන් නිර්මාණය කරන රොකට් හැම එකකම හයිඩ්‍රජන් තියෙනවා වායුව හැබැයි වායුව හැටියට නෙමෙයි තියෙන්නේ. ඒක තියෙන්නේ පීඩනය වැඩි කරලා ද්‍රවය හැටියට. ඔයගොල්ලෝ එහෙම වායු ද්‍රව කරපුවා දැකලා තියෙනවද? වායු ද්‍රව කරපුවා දැකලා තියෙනවද? ගෙදර තියෙන ගෑස් සිලින්ඩරේ පොඩ්ඩක් හොල්ලලා බලන්න. දියරයක් එල්ලෙන්නේ. හැබැයි වැල්ව් එක ප්‍රෙස් කරලා එළියට එන්නේ වායුව. මොකක්ද ඒ වායුව? ද්‍රව පෙට්‍රෝලියම් වායු. ද්‍රව පෙට්‍රෝලියම් වායුව. liquefied petroleum gas. LP gas කියලා කියන්නේ. LP gas ඔයාලට දකින්න පුළුවන් මේකේ. මේකේ තියෙනව නේද දියරයක්? මේක ප්‍රෙස් කළාම එළියට විදින්නේ
වායුවක්. එතකොට මේ දියරය LP gas. දියරය. අපි එක ප්‍රැක්ටිකල්ස් කරනකොට මෙතන මේ ඔය ලයිටර්ස් පාවිච්චි කරලානේ රත් කරන් දාහනය කරන්න ඒවට මේවට. ඉතින් එතකොට මේ ඔයාගේ පොතේ තියෙන මෙන්න මේ ස්ට්‍රක්චර් එක තමයි රොකට් එකක කතාවේ තියෙන්නේ. මේකේ ඔක්සිජනුත් තියෙනවා. මුදල බැලුවොත් පේනවා මේ දැන් මේ අංක 1 දාලා තියෙන ද්‍රව හයිඩ්‍රජන්. මේකේ හයිඩ්‍රජන් වායුව පීඩනය වැඩි කරලා ද්‍රව කරලා තියෙනවා. මේ හයිඩ්‍රජන් වායුව එන පාර තමයි මේ තියෙන්නේ. මේ හයිඩ්‍රජන් වායුව එන පාර. මේ පාර මෙහාට එන්නේ. එතකොට මේ අංක 2 තියෙන්නේ ඔක්සිජන්. ඔක්සිජනුත් වායුව ද්‍රව තත්ත්වයට පත් කරලා පීඩනයට ලක් කරලා පුරවලා තියෙන්නේ වෙන ඔක්සිජන් එන පාර. මේ වැල් ඇරියාම මේ පාරේ හයිඩ්‍රජනුත් එනවා ඔක්සිජනුත් එනවා. ඔය දෙක එනවා. ඒ වගේම මේ තුන්වෙනි එකේ තියෙනවා පෙට්‍රල්. පෙට්‍රලුත් අතිරේක ඉන්ධනයක් හැටියට දාගෙන තියෙනවා. මේකේ පෙට්‍රල්. ඔය ඔක්කොම එකතු කරලා මෙතෙන්ට විදිනවා. මෙතෙන්ට විදින ගමන් පත්තු කරනවා. අර හරියටම මේ මම පෙන්නපු ලයිටර් එකේ වගේමයි ලයිටර් එකෙත් එහෙමනේ. ගෑස් ඇරලා එක තැනකදී පත්තු වෙන්න සලස්වනවා. එහෙම පත්තු කළාම මෙන්න මෙතෙන් තමයි ගිනි ගන්න. මේ ගිනි ගන්න තැන දහන කුටීරය. එතනින් ගිනි අරගෙන වේගෙන් පිට වෙනවා වායු එළියට. එළියට පිට වෙන කුඩා පුංචි සිදුරකින්. පුංචි සිදුරකින් පිට වෙනකොට මේකේ සැර වැඩි. මේ පුංචි සිදුර තමයි අපි කියන්නේ නොසල් එක කියලා කියන්නේ. නැසින්න කියලා කියන්නේ නොසල් එක. ඔය කුමිනාශක විදින බෝතල් වල එහෙමත් තියෙන කෙලවර පොඩි සිදුරක්නේ නොසල් එකක් තියෙන. ඊළඟට ඔය මල් වලට පොර විදිනකොට ඒකෙත් තියෙන නොසල් එකක් නේ. ඉතින් වේගෙන් විදිනකොට වෙන රොකට් එක යනවා උඩට. ඒක තමයි රහස. ඉතින් දැන් ඉතින් ඔය රොකට් එකේ කාටවත් ඉඩ නැහැ. ඔය පෙන්නපු රොකට් එකේ කාටවත් ඉඩ නැහැ. ඊළඟට මොකද කරන්නේ? මේ රොකට් එකට සම්බන්ධ කරනවා තව කොටසක්. ඒ කොටස තමයි චන්ද්‍රිකාව. රොකට් සම්බන්ධ කරනවා වෙන කොටසක්. ඒ කොටසේ සමහරට මිනිස්සු ඇති, සමහරට මිනිස්සු නැතුව වෙන දේවල් ඇති නේද? අපි මෙහෙම හිතමුකෝ. මේ තියෙන හස්කූරේ කෙලවර අපි කියමුකෝ බෝලයක්. මේ වගේ බෝලයක් මෙතන තියලා ගොඩක් රඳවලා යවුවා. දැන් මොකද වෙන්නේ? අහස් කූර උඩට යනකොට අහස් වෙඩිල උඩට යනකොට මේ බෝලෙත් අරගෙන යනවා. මේ බෝලේ අරගෙන ගිහිල්ලා අහස් කූර ඉවර වෙනවා. අර හරිදු පුතා කිව්වා වගේ එක පුපුරලා ඉවර වෙනවා. මේ බෝලේ උඩට ගිහිල්ලා. මේ ගියපු වේගෙන් මේ බෝලේ උඩට ගියා. මේ බෝලෙට හයි කරලා තිබ්බනම් කාලගුණික තොරතුරු හොයන්න ඊළඟට තව එක දේවල් හොයන්න තොරතුරු හොයන්න මේකේ තිබුණා ඉලෙක්ට්‍රොනික උපකරණ අපි කැමරා එකක් තිබ්බනම් නේද? ඒ වගේ තිබ්බනම් ඔන්න දැන් ඒ ටික අහන්න. මේක මොකද්ද එතකොට? මේක කෘත්‍රිම චන්ද්‍රිකාවක්. චන්ද්‍රිකා චන්ද්‍රයා නෙමෙයි චන්ද්‍රිකා. චන්ද්‍රයාට වඩා ගොඩාක් කුඩා අහසට යවන්න පොළොව වටේ කැරකෙන්න
ඔව් ඒ වගේ එකක් තමයි චන්ද්‍රිකාව කියලා කියන්නේ. ඉතින් මේ වගේ චන්ද්‍රිකා ඊට වඩා ටිකක් ලොකු අහසට යවුවා. පළවෙනි චන්ද්‍රිකාව මොකක් කියලාද කියන්නේ? නම Sputnik 1. ස්පුට්නික් 1. ස්පුට්නික් 1. එහෙම චන්ද්‍රිකා අහසට යවන්න මූලිකත්වයේ ගත්ත රුසියාව, ඇමරිකාව එම. පස්සේ කාලෙක වෙන වෙන රටවලුත් එකතු වුණා. ඉන්දියාව පවා. ඉතින් පස්සේ මේක තරගෙට කරන්න ගත්තා. ඇමරිකාව, රුසියාව දෙගොල්ලා හොරාට පරීක්ෂණ කරලා දැන් දෙගොල්ලම try කරනවා ඉස්සෙල්ලම අහසට රොකට් එකක් යවන්න. කවුද දිනුවේ? රුසියාව දිනුවා. ඒගොල්ලෝ ඉස්සෙල්ලම යවුවා ස්පුට්නික් 1 චන්ද්‍රිකාව. ඊට පස්සේ ඉතින් එක්ස්ප්ලෝරර් 1 කියලා ඇමරිකන් චන්ද්‍රිකාවක් යවුවා. මේ හැම එකක්ම යවන්න මූලික වෙන්නේ රොකට් එකක්. දැන් මතක තියාගන්න ඕනේ රොකට් එක නෙමෙයි චන්ද්‍රිකාව. රොකට් එක පාවිච්චි කළේ චන්ද්‍රිකාව අහසට යවන්න. චන්ද්‍රිකාව අහසට යවුවට පස්සේ රොකට් එක එතනින් ඉවරයි. ඒක එතනින් ඉවරයි. ගොඩාක් වියදම් කළා කොහොම හරි ඉතින් චන්ද්‍රිකාව යවුවා. අපි බලමු එහෙම එකක්. ඉතින් මේ චන්ද්‍රිකා යවන්නේ මොනවටද? යවන්නේ විවිධ අවශ්‍යතා සඳහා. බලමු මෙන්න එකක්. මේ කතාවෙන් ගන්න පුළුවන් දෙයක් තියෙනවද කියලා බලමු. හැම දවසකම අපිට මේ වගේ වීඩියෝ උදව් වෙනවා දැනුම හරියට ගන්න නේද? දැනුම ගන්න වීඩියෝ උදව් වෙනවා. On December 18th, 1958, America launched a rocket that broadcasted a Christmas message from space. The message was recorded by Dwight D. Eisenhower, who was the President of the United States at the time. The mission was considered a great success, as it launched the first ever communication satellite into orbit and laid the foundation for what is now an essential multi-billion-dollar industry today. The communication satellite used to broadcast the Christmas message came to be known as the Talking Atlas, as it was launched aboard an Atlas rocket. A rocket is exactly what you think it is: a long, thin, metallic cylinder with a pointed nose that shoots up from the ground, leaving a gigantic cloud of smoke in its wake. However, there is more to it than that. There are a number of other things that make a rocket both functional and useful. The word rocket can mean different things in different contexts. Simply put, a rocket is a spacecraft, missile, aircraft, or other vehicle that obtains thrust from a rocket engine. From the outside, the frame of a rocket is very similar to that of an airplane. It's made of various light but very strong materials, like aluminum and titanium. ඇලුමිනියම්, ටයිටේනියම් වගේ සැහැල්ලු ලෝහ වලින් තමයි නිර්මාණය The skin of the rocket is covered with a thermal protection system that protects the rocket from extreme heat caused by air. අභ්‍යවකාශයට යනකොට අධික රස්නයක්. ඒතර වායුගෝලය හරහා යනකොට දැන් උල්කාපාතයක් වුණත් වායුගෝලය හරහා යනකොට රත් වෙලා ගිනි ගන්නවනේ. රොකට් එකට එහෙම දෙයක් වෙන්න පුළුවන් නිසා රොකට් එකේ ආවරණයක් තියෙනවා තාපයට ඔරොත්තු දෙන්න. And helps maintain cold temperatures that are needed for certain fuels and oxidizers within the rocket. The body of the rocket is composed of different sections, all of which are housed within the frame of the rocket. The first component is the payload system of the rocket. For the uninitiated, the payload is the rocket's carrying capacity. The payload depends on the type of mission the rocket is being used for. It can consist of cargo, a satellite, a space probe, and even a spacecraft carrying unit. So, if you want to send humans to space, the payload of your rocket will contain a spacecraft.
whereas if you're using the rocket as a weapon, then the payload would consist of a missile. Next is the guidance system, the system which ensures that the rocket stays on its intended trajectory and goes where it's supposed to go. The guidance system consists of onboard computers and sophisticated sensors, as well as radar and communication systems to maneuver the rocket while in flight. බැලුවම නිර්මාණය කරපු වැඩි දියුණු කරපු රොකට් වල මොනවද නැත්තේ නේද? උඩින්ම තිබ්බේ අවශ්‍යම දේ ගෙනියන්න අවශ්‍ය දේ payload එක ඊට පස්සේ guidance system එක ඒක තමයි රොකට් එක පාලනය කරන්නේ නේද? පාලනය කරන්නේ පෘථිවිය පාලන මැදිරියත් එක්ක සම්බන්ධතා ඇති කරගන්නේ බොහෝ දේවල් ඒකේ. Last is the propulsion system. A majority of the entire length of a modern rocket is actually made up of the propulsion. විශාලම ප්‍රදේශයක් තියෙන්නේ රොකට් එකේ. රොකට් එක හැටියට ඒ ඉස්සරහට යවන්න ඉස්සරහට විදින්න කියන සිස්ටම් එක තමයි විශාලම ප්‍රදේශයක් තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ දැනට දකින්න තා ඉස්සරහදී මේ වීඩියෝ වල දකින්න රොකට් හැම එකටම විශාලම ප්‍රදේශයක් තියෙන ওই ටික. As the name suggests, the propulsion system consists of the components that help launch the rocket off the ground and subsequently propel the rocket in a given direction. Rocket off the ground and subsequently propel the rocket in a given. The propulsion system. බලන්න. ඉන්ධනය තියෙනවා. ඔක්සිජන් තියෙනවා. ඒ දෙක එකතු කරලා ඒ දෙක ගාන්ට කරාම වලින් මේ පොම්ප කරලා ගාන්ට බැලන්ස් කරලා දහන කුටීරයට එනවා. combustion chamber එකට දහන කුටීරයට එනවා. ඊට පස්සේ දහනය වෙලා චූටි සිදුරක් මේ ටෝස් එක කියලා කියන්නේ ඒක පොඩි සිදුරක් කරා නොස්ල් එකේ ඊට පස්සේ විදිනවා. ඒතකොට තමයි රොකට් එක ඉස්සරහට යන්නේ. Then consists of the components that help launch the rocket off the ground and subsequently propel the rocket in a given direction. So how is this huge, enormously heavy cylindrical metallic tube shot into space? In order to get into space, the rocket must first cross the thick layers of atmosphere that envelop our planet. Since the atmosphere is thickest near the ground, the rocket has to go extremely fast in order to get past this part of the atmosphere. So how does it climb so fast in the air? The answer to this question lies in one of the most popular physical laws of the universe, Newton's third law of motion. ඔන්න අපේ චලක්ෂදූ කියපු කතාව Newton's third law of motion. නිව්ටන්ගේ චලිතය පිළිබඳ තුන්වෙනි නියමය. බලයක් යදුවොත් අනිත් පැත්තට ප්‍රතිවිරුද්ධ බලයක් ප්‍රතිවිරුද්ධ ක්‍රියාවක් සිදු වෙනවා කියන එක තමයි මේකේ තියරි එක. According to the third law, every action has an equal and opposite reaction. In our case, we have a rocket that we want to launch into space. How does the third law help us? This law tells us that if we can get the rocket to push against the ground with an enormous amount of force, then the ground will respond by pushing the rocket up. අපේ දරුවන්ට තේරුම් ගන්න හොඳ අවස්ථාවක් නේද? බලයක් යදුවම පහළට ප්‍රතිවිරුද්ධ බලයක් ඉහළට ක්‍රියා කරනවා. That's where the rocket engine comes into play. The rocket engine works by burning either a liquid or solid fuel in the presence of an oxidizer. When the combustion reaction occurs, it throws out a great deal of mass as a byproduct of the reaction. These byproducts are released at great speed through the bell-shaped nozzles that you see at the bottom of the rocket. Since the rocket pushes the exhaust down, the exhaust responds by pushing the rocket up at great speed. Which lifts the rocket off the launching pad and propels it upwards into space. In a way, you could say that a rocket shoots upward by throwing hot gases from its exhaust nozzles below. If you have ever seen a rocket launch in person, or even seen a rocket launch video on the internet beyond the liftoff phase, රොකට් එක රඳවලා තියන්නත් ඕනේ නේද? රඳවලා තියන්නත් ඕනේ මේ විදියට. ගොඩක් ඔය ඇපොලෝ යානා යවන්න පාවිච්චි කරේ Saturn 5 කියන රොකට් එක. Saturn 5 කියලා තමයි ඒකට දැම්මේ. Saturn 5 කියන රොකට් එක. ඒකේ උඩ කෙළවර තමයි යානාව රඳවලා තියෙන්නේ. අර අපි කිය payload එක කියන තැන උඩ කෙළවර තමයි යානාව රඳවලා තිබ්බේ. මේක ඉතින් පොළොවෙන් උඩට යවන්න ලොකු බලයක් යොදන්න උනා නේද? පොළොවෙන් උඩට යවන්න ලොකු බලයක් යොදන්න උනේ ඇයි? මොකක්ද එච්චර බලයක් යොදන්න හේතුව? හේතුව තමයි පොළොවේ තියෙන ගුරුත්වාකර්ෂණය. පොළොවේ තියෙන ගුරුත්වාකර්ෂණය පරද්දගෙන රොකට් එකට උඩට යන්න ලොකු ඉන්ධන ප්‍රමාණයක් වැය කරන්න වෙනවා.
දැක්කනේ සෑහෙන ඉන්ධන ප්‍රමාණයක් වැය කරන්න වෙනවා. ගිහිල්ලා පෘථුවියේ ගුරුත්වාකර්ෂණය මිදුණට පස්සේ ඊට පස්සේ ඉන්ධන ඕනේ නැහැ. ආපු වේගෙන්ම එහෙම යනවා. අභ්‍යවකාශයේදී පෘථුවි ගුරුත්වාකර්ෂණය නැත්නම් දිගටම යනවා. හැබැයි වෙනත් ග්‍රහ ලෝකයේ ගුරුත්වාකර්ෂණයට අහු වුණොත් ඒක ඒ පැත්තට හැරෙනවා. මේක ඔක්කොම පාලනය වෙනවනේ ක්‍රමානුකූලව. ඒක ඔක්කොම පාලනය වෙනවා. ක්‍රමානුකූලව පාලනය වෙනවා. ඒ මොකක්ද උනේ? ඒ රොකට් එකේ දෙපැත්තේ රොකට් බූස්ටර් කීපයක් සම්බන්ධ වෙලා තිබුණා. ඒවයින් තමයි බලය දුන්නේ පෘථිවියෙන් ඈතට යන්න. ඒවයි තියෙන ඒවයි අර විදියටම අපි අර පෙන්න විදියට දහන කුටීරයක් තියෙනවා, ඉන්ධන තියෙනවා, ඔක්සිජන් තියෙනවා. ඒ ඔක්කොම ඉවර වෙනකොට වමනා තැනට ගියාට මේ අභ්‍යවකාශයට ගියාට පස්සේ ඒවා ආපහු කර තියාගෙන යන්න ඕනේ නැහැ. ඉන්ධනය වුණාම ඒවා ගලවලා දාන්න. දැන් ඒවයින් කරන කාර්යය ඉවරයි. ඒවා ගලවලා දානවා. ඒවයින් වැඩක් නැහැ. බලන්න ඈතට යද්දි සමහර කොටස් අයින් කළා දානවා. ඒ කියන්නේ අර ඉන්ධන ටැංකිය අර විශාල ප්‍රදේශයක තිබුණ ඒවනේ. ඒවා ඉවර වෙනකොට ඒවා කර තියාගෙන යන්න බැහැ ඕනේ නැහැ. ඒ ඔක්කොම ගලවලා දානවා. ඒ ඔකට තේරෙන්නේ නැති ලොකු වියදමක් යන වැඩක් මේක. නේද? අභ්‍යවකාශ තරණය කියන්නේ ලොකු වියදමක් යන වැඩක්. ගොඩාක් වියදම් යන වැඩක්. නමුත් එච්චර වියදම් ගිහිල්ලා මේ රටවල් මේවා කරනවා. ඇයි එහෙම කරන්නේ? හොයන්න ඕනේ කියලා. ඔයගොල්ලන්ට පේනවා අර අපි ඉස්සෙල්ලාම පෙන්නපු වීඩියෝ එකේ තිබුණේ උඩම ටික පේලෝඩ් එක. අත්‍යවශ්‍ය දේවල් ටික. ඒ ටික තමයි ගෙනියන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ ගෙනියන එක මොකද්ද කියලා. වටේ කවර ගැලවුවා. ගලවලා අහකට දැම්මා. අහකට දාලා ඊට පස්සේ දැන් මොකද මේ වෙන්න හදන්නේ? ඔයගොල්ලෝ පේන පොඩි අයිත්‍යක් වගේ විදිනවා පෙන්නනවා. පේනවද? ඒක තමයි. දැන් ඒ කරන්නේ මේ රොකට් එක ඕනේ පැත්තකට කරකවන්න පුළුවන්, හරවන්න පුළුවන් අර විදියටම මේ පොඩි පොඩි බූස්ටර්ස් තියෙනවා එක එක පැති වලට. හරවන්න, කරකවන්න, වේගය අඩු කරන්න අර මූලික රොකට් එකේ වගේම මූලික කොටස් තියෙනවා. ඒතර එහෙම කළා මේක ඕනේ පැත්තකට හරවන්න, කරකවන්න පුළුවන්. එහෙම තමයි ඒක හදලා තියෙන්නේ.
විශාල ඉන්ධන ප්‍රමාණයක් වැය කරගෙන යනවා. ඔයා දැක්කා අර මූලික කොටස් අතහැරලා දානවා. ඒක පැත්තකට විසි කරනවා. තව රොකට්ස් වලින් එකෙන් දැන් වැඩේ ඉවරයි. එකෙන් ආවේ කාර්යය ඉවරයි. එකෙන් කොයි හරි තැනක ඔය එක්ක අභ්‍යවකාශයේ අතරමං වෙයි. එහෙම නැත්නම් පොළොවට ඇදගෙන වැටෙයි සාගරයට. වැදගත් දෙයක් සිද්ධ වෙනවා. මොකද්ද? මේක දැන් ග්‍රහ ලෝකයකට බාන්න හදන්නේ, වහින්න හදන්නේ. වහිනකොට මේකේ වේගය එන්න වැඩි වෙනවනේ පොළොවට වැටෙනකොට. මේ වේගය අඩු කරන්න මොකද්ද කරලා තියෙන්නේ? අතීතයේ ඉඳන්ම තිබිච්ච සාර්ථක ක්‍රමයක්. දැක්කද ක්‍රමේ? කවුද කියන්නේ ක්‍රමේ? පැරෂුට් එකක් දැම්ම. පැරෂුට් එකක් දානවා නේද? පැරෂුට් එකේ වේගය අඩු කරනවා. පැරෂුට් එකේ වේගය අඩු කරනවා. ඊළඟ තවත් පැරෂුට් තුනක්. බලන්න මොකද වෙන්නේ කියලා. අර එක කොටසක් පැරෂුට් වලින් ආපහු පොළොවට බාගත්තා. අනිත් කොටස් තාම අවශ්‍ය ගමන හොයාගෙන යනවා. කලින් අභ්‍යවකාශගත කරපු කෘත්‍රිම චන්ද්‍රිකාවකට මේ කොටස සම්බන්ධ වුණා. එහෙම වැඩක් කළා තියෙනවා. තාක්ෂණයේ දියුණු වෙලා එතන බලන්න දැන් එතනත් රොකට් බූස්ට් එකක් වැඩ කරනවා. ඒ රොකට් බූස්ට් එක වැඩ කරන්නේ මේකේ වේගය අඩු කරන්න. මේ චන්ද්‍රිකාවේ වේගය අඩු කරන්න. වේගය අඩු කරන්න මේ පාවිච්චි කරන්නේ. මේක දැන් වහින්න හදන්නේ හඳට. ඕ මොනවා හරි ග්‍රහ ලෝකයකට. වේගය අඩු කරලා හෙමින් බාන්න තමයි ඒක පාවිච්චි කරන්නේ. දැන් අවශ්‍ය දේවල් කරගත්තා. හඳට බැස්සා. හඳට බැහැලා හඳේ පස්සෙම පරීක්ෂා කරනවා. උන් කරගෙන ඉවරනාට පස්සේ මේකේ දැන් පෘථුවියෙන් රොකට් එක අහසට යවන්න ලොකු ප්‍රදේශයක ලොකු ඇටෝමක් තිබුණා. පෘථුවියේ ගුරුත්වාකර්ෂණය වැඩි. ලොකු බලයක් යොදන්න ඕනේ. ලොකු වැඩ ගොඩක් එක තමයි රොකට් එක අහසට ගියේ චන්ද්‍රිකාව. එතකොට
හදට බැස්සා මේ විදියට ඊට පස්සේ දැන් මේ හඳෙන් ආපහු යන්න හදන්නේ. ආයි පෘථුවියට යන්න හදන්නේ. යනකොට මේකේ සමහර දේවල් ඕනේ කරන්නේ නැහැ. මේ ස්ටෑන්ඩ් එකත් එක කොටස මේක ඕනේ කරන්නේ නැහැ. මේක ඕනේ කළේ හඳට බහින්න. ඒකේ තිබිච්ච රොකට්ස් ඒකේ ඉන්ධන එක්කම ඕනේ කළේ හඳට බහින්න. දැන් ආපහු යන්න මේක වේදිකාවක් හැටියට පාවිච්චි කරනවා. මේක උඩ කොටස විතරක්. දැන් මේ උඩ කොටස තමයි අර අභ්‍යවකාශගාමී රිංගල ඉන්නේ. ඒකෙත් පාලන මැදිරියක් ඒකේ ඔක්කොම දේවල් ඒකේ තියෙනවා. ඒක ඊට පස්සේ උඩට යනවා. ගිල්ලා එතෙක් වේලා අභ්‍යවකාශයේ රැඳිලා ඒගොල්ලෝ වෙනුවෙන් හිටපු ප්‍රධාන යානයට එකතු වෙනවා. ඒත් එක්කලා යනවා. දැන් බලන්න මොකද වෙන්නේ කියලා. එහෙම ඇවිල්ලා අන්තිම කොටසේ දැන් පෘථුවියට කිට්ටු වෙනකොට ඒකේ තියෙන තවත් අනවශ්‍ය දේවල් එතෙක් වමනා වෙච්චි දැන් ඕනේ නැති ඒ දේවල් ටික ඔක්කොම අයින් කරනවා. අයින් කළා අන්තිමට මේක බිමට බහින්නේ අර අභ්‍යවකාශ ගාමින් ඉන්න පොඩි කොටස විතරයි. ඒක අස්සේ මේක වෙච්ච රිංගල ඉන්නවා. ඕකට පේනවා මේක මේ සෙල්ලමක් නෙමෙයි නේද? සෙල්ලමක් නෙමෙයි ජල රොකට් යනවා වගේ සෙල්ලමක් නෙමෙයි. කොහොම බැරෑරුම් නීට් එකටම හරියටම ඔය ඒ රිස් කියන රොකට් එක සම්බන්ධ කතාව තමයි අපි දැක්කේ. ඉතින් අපි දකින්න දේ තමයි සෑහෙන වියදමක් ලොකු තාක්ෂණයක් හොඳ මොළ ගොඩක් නේද? බුද්ධිය පාවිච්චි කරගන්නනේ ගොඩක්. මේ වගේම දැක්කම ඔයගොල්ලෝ මොකද හිතෙන්නේ? NASA ආයතනය සම්බන්ධ කරගෙන මේක තියෙන NASA ආයතනයේ ශ්‍රී ලාංකික විද්‍යාඥයන්ට සේවය කරනවා. ඒ වගේම අනාගතයේ මේ වගේ අභ්‍යවකාශ පර්යේෂණ ආයතන අභ්‍යවකාශ ගමන් ඔය වගේ දේවල්ට සම්බන්ධ වෙන්න පුළුවන් ඕගොල්ලන්ට තියෙන ඉතින් හොඳටම ඉගෙන ගනිමින් ඒ පාත් එකට යන්නේ ඒක නේද? ආසනම් ඒක තමයි කරන්න තියෙන්නේ. එතකොට ඔය අපි දැක්කු දේ පස්සේ කාලයක් වෙනකොට මෙහෙම දෙයක් වුණා. දැන් අපි දැක්කේ අභ්‍යවකාශ යානයක් ගියා උඩට ගිහිල්ලා අර කෑලි ගොඩක් ගලවලා අයින් කළා. ඒව ඉතින් වැඩක් නැහැ. ඒක අභ්‍යවකාශයට පිටත වුණා නැත්නම් කොහේ හරි කඩන් වැටුණා ඉවරයි ඒක. හැබැයි ඔක්කොටම ලොකු වියදමක් දැරුවා. පස්සේ කාලෙක මේක වැඩි දියුණු කළා ස්පේස් ෂටල් එකක්. ඒ කියන්නේ මෙහෙම එකක්. රොකට් එකක් විදිහට අහසට යනවා ගුවන් යානයක් විදිහට ආපහු පොළොවට එනවා. රොකට් එකක් විදිහට අභ්‍යවකාශයට ගිහිල්ලා කරගන්න දේවල් කරගෙන ගුවන් යානයක් වගේ ආපහු එනවා. එතකොට එහෙම එකක් තමයි ඔය ඩිස්කවරි කියලා එකක් තිබ්බා. ඇට්ලැන්ටිස් කියලා තව එකක් තිබ්බා. නේද? අපි එහෙම එකකුත් බලමු. ඔය කීවෙනි පාඩමද ඔක? ඈ? ඔය මේ ඉස්කෝලේ මේ පන්ති පාඩමද මේ සැරේ? පොතේ ඉතින් කීවෙනි පාඩම? අන්තිම පාඩමට කලින් පාඩම. අන්තිම පාඩමට කලින් පාඩම. ඕක ගන්න පැත්තකට පේන්නේ. අම්මා සිම්බාබ්වේ 82ට වරන්. අපි 82ක් ගහන්න ගියා. I would imagine ආසිතේ it'll be an emotional event for
say the least. මේ තියෙන්නේ වගේ එකක්. Discovery gets to Japan. It's flown all kinds of missions, and it's done them extremely well. It's a great flying machine, and I think that's what it's remembered for. With 38 missions completed successfully, Space Shuttle Discovery achieved a robust history of accomplishment for NASA's oldest active shuttle, including 2 return-to-flight missions, the launch of NASA's Hubble Space Telescope, and the deployment of 17 satellites. Along the way, Discovery also contributed to scientific knowledge on Earth by hosting microgravity laboratories in space and carrying specialized instruments that analyzed Earth's atmosphere. Discovery has a role to play as we look back on the flights that it's done, the contributions that it made to forwarding the future of mankind. In recent years, මේ මොකක්ද? මේකේ කතාව ගත්තොත් මේ තියෙන්නේ ඉන්ටර්නැෂනල් ස්පේස් ස්ටේෂන් එක අභ්‍යවකාශ ජාත්‍යන්තර අභ්‍යවකාශ මධ්‍යස්ථානය. ඇමරිකාව රුසියාව ඒගොල්ලා වෙන වෙනම අභ්‍යවකාශ ගවේෂණ කරලා අන්තිමට ඒගොල්ලෝ එකතු වෙලා අභ්‍යවකාශයේදී ඒගොල්ලන්ගේ රොකට්ස් එකට සම්බන්ධ කරන්න පුළුවන් තාක්ෂණිකුත් හොයාගත්තා. ඒකත් එක්කලා ඊට පස්සේ අභ්‍යවකාශ නැවතුම් පොලක් හැදුවා අභ්‍යවකාශයේ. එතකොට අර අපි කලින් පෙන්නපු ඩිස්කවරි එක ඒකේ විශේෂත්වය තමයි අර ඉස්සෙල්ලා අපි දැකපු අවස්ථාවේදී රොකට් එක එතනින් ඉවරයි. ආයි පාවිච්චි කරන්න බෑ. හැබැයි මේකේම නෙමෙයි මේක හැම වාර ගණනාවක් නැවත නැවත පාවිච්චි කරන්න පුළුවන්. වාහනයක් වගේ. යනවා ආපහු එනවා ඒකම. යනවා ආපහු එනවා. එතකොට මේක කිව්වේ අර 38 missions ගමන්වාර 38ක් ඩිස්කවරි ගිහිල්ලා තියෙනවා. මේක ගිහිල්ලා මේ අභ්‍යවකාශ ජාත්‍යන්තර අභ්‍යවකාශ මධ්‍යස්ථානට සම්බන්ධ වෙනවා. සම්බන්ධ වෙලා මේකේ ඉන්න විද්‍යාඥයින් අභ්‍යවකාශගාමී ඒකට මාරු වෙනවා. ඊළඟට තව තියෙන පර්යේෂණ තියෙන ඒවා එතන සම්බන්ධ කරනවා. ඊළඟට අභ්‍යවකාශ රඳවල තියෙනනේ හබල් දුරේක්ෂය. හබල් දුරේක්ෂයේ වැඩි දියුණු කිරීම නැත්නම් නඩත්තු කටයුතු ඒවටත් ඒක ගිහිල්ලා එතෙන්ට සම්බන්ධ වෙලා වැඩ කටයුතු කරනවා. ඔන්න එතකොට අපිට පේනවා මේ අභ්‍යවකාශ ගවේෂණ දියුණු වෙලා තියෙනවා. ඒ දියුණු තත්ත්වය තමයි දැන් තියෙන්නේ. Discovery played an indispensable role in the construction of the International Space Station, the largest spacecraft ever assembled. Whenever I see Discovery launch, I definitely feel like a proud parent, as do everyone that works. When it's put away, it includes a module that astronauts and station residents will use for years to choose the first humanoid robot to venture into space. It's a privilege, I think, for us to be able to fly they do. Space Shuttle Discovery blasted into orbit for the first time on August 30th, 1984. It made its mark on the future right away when the astronauts tested a solar array system that would later be used on the International Space Station. On its second flight, STS-51A, Discovery hosted a team of astronauts that used futuristic jetpacks to snare a stranded satellite and return it to Earth. It was an amazing sight to watch. Discovery went into space 6 times during its first year, but would make perhaps its greatest impact on NASA after the Challenger accident grounded the shuttle fleet